ආයිබෝන් කියලා පිළිගන්නවා අමාටෙච් 99 YouTube channel එකට. ඉතින් අදත් තරම් ආව ඔයගලන්ට වැදගත් වෙන ඉගෙන ගන්න නංගිලා මල්ලිලාට වැදගත් වෙන වීඩියෝ එකක් LED repairing සම්බන්ධව. ඉතින් තාමත් ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ පැත්තේ පේන subscribe button එක click කරලා subscribe කරන්න. ඉතින් මම දාන අලුත්ම වීඩියෝ එසනින් නැරඹීමේ හැකියාව සහ notification එකක් ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. side එකේ තියෙන bell icon එක click කරොත්. ඉතින් වැඩි විස්තර වැඩක් නැහැ. අපි කෙලින්ම යමු වීඩියෝ එකට. හොඳයි අපිට තියෙනවා අද කොන්කා TV එකක්. අපි බලමු මොකද්ද මේකේ පුලට් එක කියලා. මේක ගෙනාවේ නම් ඩිස්ප්ලේ එක ඔන් වෙන්නේ නැහැ කියලා. අපි පවර් දීලා බලමු මේකේ ඩිස්ප්ලේ එකට මොකද වෙන්නේ කියලා. පවර් දුන්නා. ඔයගලන්ට පේනවා ඇති ලයිට් එක පත්තු වෙලා තියෙනවා. ස්ටෑන්ඩ් බයි ලයිට් එක පත්තු වෙලා තියෙනවා. අපි රිමෝට් එකෙන් ඔන් කරලා බලමු. ඔන් කරා. එක ගමනක් ඇවිල්ලා යනවා. ආපහු ඔන් කරා. ඔයගලන්ට පේනවා ඇති දැන් මේකේ මේ ඩිස්ප්ලේ එක එකපාරටම ඇවිල්ලා ආපහු නැති වෙනවා. ඒකට අපි මේක ගලවලා බලමු මේක ඇත්තටම මොකද වෙලා තියෙන්නේ කියලා. බෑක් ලයිට් ප්‍රශ්නයක්ද නැත්නම් වෙන ප්‍රශ්නයක්ද මොකද්ද කියලා අපි බලමු. අපි ටීවී එක නම් ගලව ගත්තා. මේ විදිහට දැන් ඔයගලන්ට පේනවා ඇති මේ මෙතන තියෙන කැප් එක. මෙන්න මේ කැප් එක. පොඩි ඉදිමීමක් තියෙනවා කියලා. එතකොට එතන තමයි දැනට පේන්න තියෙන ඩැමේජ් එකකට තියෙන්නේ මේ ටීවී එකේ. ඔන්න ඔය කැප් එක තමයි. දැන් එතකොට අපි ඉස්සරලා මේක රිපෙයාර් කරන්න කලින් අපි මෙතන ගලවගෙන ඉන්න වෙනවා. මොකද මෙතන කැප් එක මාරු කරන්න නම් අපි ඒකත් ගලව ගමු. දැන් අපි පවර් ප්ලග් කරගත්තා. ඔයගලන්ට පේන ඇති ස්ටෑන්ඩ් බයි ලයිට් එකත් ඔන් එකේ තියෙන්නේ. අපි ඔන් කරගෙන බලමු මේ දැන් අලුත්ම තත්ත්වය. කියන්නේ මේ අපිට දැන් චෙක් කරන්න ඕන මේකේ බෑක් ලයිට් එක කට් වෙනවද කියලා. يعني එක සැරේම කරන්ට් එක ඇවිල්ලා යද්දී සමහරලාට මෙතන ස්මූතින් කැප් එක ඉදිමිලා තියෙන නිසා එතනින් අර පැත්තට පවර් යන්නේ නැති වෙන්න පුළුවන්. ඒකද නැත්නම් මෙතන ප්‍රශ්නයක් නැහැ බෑක් ලයිට් එකට දිගටම කරන්ට් එක යනවද කියලා තමයි අපිට දැන් චෙක් කරගන්න ඕන. අපි බලමු ඔන් කරලා. ඔන් වුණා. ඔයාලට පේනවා ඇති දිගටම ඒ කියන්නේ වෝල්ටේජ් එක බෑක් ලයිට් වෝල්ටේජ් එක වැඩ. දැන් එතකොට මම මේක දැන් නැවත හයි කරගන්න. ඒ කියන්නේ මෙතන නැවත හයි කරගන්නවා හේතුව තමයි මට ඔයගලන්ට පෙන්වන්න ඕනේ බෑක් ලයිට් එකට මොකද වෙන්නේ. ඒ කියන්නේ මෙහෙම වුණාම බෑක් ලයිට් එක පිච්චුණාම මොකද වෙන්නේ කියලා. ඉතින් එතකොට මේ බෝඩ් එක අත්‍යවශ්‍ය වෙනවානේ මට. ඒක නිසා තමයි මම මේ නැවත හයි කරගන්නේ. මේකට ඇන දෙකක් තියලා නැවත හයි කරගන්නවා. මොකද මට අනිත් පැත්තේ බෑක් ලයිට් එකේ පෝල්ටි ඔයගලන්ට පෙන්වන්න ඕන නිසා. දැන් මේ අපි ඇන ටික බුරුල් කරගන්නේ ඩිස්ප්ලේ එක ගලවන්න. ඒ කියන්නේ මේකේ තියෙන වටිනාම කොටස ගලවලා පොඩ්ඩක් අයින් කරලා බෑක් ලයිට් එක චෙක් කරගන්න. ඉතින් මෙතනදී ටිකක් පරිස්සම් වෙන්න මම හැම වෙලාවෙම කිව්වා දැන් නිතරම කියන දේ නිතරම කියන්නේ ඒ කියන්නේ රිපෙයාර් වලදී ඕගොල්ලන්ට අතින් වෙන පාඩුව මකා ගන්න තමයි මම මේක නිතරම මතක් කරන්නේ. අපි ඇන ටික පන්නලා ඉවරයි.
අපි හිමීට බෝඩ් එක ගලවමු. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති මේ පොඩ්ඩක් ලාවට වගේ මෙතන ඇලවිලා තියෙනවා. ඒක බොහොම පරිස්සමින් තමයි ඔයගොල්ලෝ ගලව ගන්න ඕන. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති ඩිස්ප්ලේ එක මම නැවතත් තියනවා මේ විදිහට. මොකද අපිට මේකේ එහා පැත්තේ රිබන් එක පන්න ගන්නව නැත්නම් මේ ඩිස්ප්ලේ එකේ රිබන් එක ගියොත් ඔක්කොම ඉවරයි. ඒක නිසා. දැන් එතකොට මෙන්න මේක ඒ කියන්නේ මේ ඩිස්ප්ලේ එකේ බෝඩ් එක අපි මෙන්න මේ පැත්තට තියලා පොඩ්ඩක් අලෝගමු. මොකද මේක කඩලා ගියොත් එහෙට මෙහෙට වැඩිලා කඩලා ගියොත් ඔක්කොම හමාරයි. ඔක්කොම වැඩ ටික කරලා ඉවරයි. ඒක නිසා අපි පොඩ්ඩක් මේ ඒක අලෝගමු. මේ විදිහට අලෝගමු. අපි හිමීට ඩිස්ප්ලේ එක ගමු. එතකොට ඕගොල්ලන් පේනවා ඇති මේ දැන් මේ තැන් වලිනුත් ඩිස්ප්ලේ එක අලෝලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ ගම් වලට දාලා මේ වලින් අලෝලා තමයි තියෙන්නේ. එතකොට ගලවද්දි පොඩි ප්‍රශ්නයක් එනවා. නැත්තේ නැහැ. එතකොට අපිට පන්නන්න පුළුවන් මෙන්න මේ විදිහට. සම්පූර්ණ ඩිස්ප්ලේ එකම ගලවන්න නැතුව මෙන්න මේ ප්ලාස්ටික් කෑල්ලත් එක්කම මේ විදිහට පන්නලා හිමීට ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ ප්ලාස්ටික් කෑල්ලත් එක්කම තමයි මේ බෝඩ් එක දැන් ගලවලා ගත්තේ. ඩැමේජ් එකක් නම් පේන්නේ නැහැ. ඩිස්ප්ලේ එකේ කිසිම ඩැමේජ් එකක් පේන්නේ නැහැ. අපි ඒක බොහොම පරිස්සමට අරන් තියමු. හරි. එතකොට මේ කවර් ටික, ඒ කියන්නේ මේ ටිකත් අපි හිමීට ගලව ගන්න ඕන. හරි, දැන් අපි ඩිස්ප්ලේ එක ගලව ගත්තා. දැන් අපිට ඕන මේකේ මේ ලයිට් පටි මේ කොහෙද වැඩ කරන්නේ? ඒ කියන්නේ එක පැත්තක්ද වැඩ, එක පැත්තක්ද වැඩ නැත්තේ මේකේ ෆෝල්ට් එකක්ද කියලා චෙක් කරගන්න. ඉතින් අපි මේක ඔන් කරගමු ඉස්සෙල්ලා පවර් දීලා. ඔයගලන්ට පේනවා ඇති LED එක ඔන් වෙලා තියෙනවා. පවර් එක ඔන් කරා. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔයගලන්ට පේනවා ඇති එකපාරට ඇවිල්ලා ගියා. අපි ආපහු ඔෆ් කරමු. ඔෆ් කරා. නැවත ඔන් කරලා බලමු. පිළයයි. මම පේන ඇති මේ ලයිට් පේලිය. කියන්නේ මේ ලයිට් පේලිය හොඳටම පත් වෙනවා. මේක ටිකක් කණාමැදිරි එළිය වගේ කියලා. ඒ කියන්නේ මේ පැත්තෙන් තමයි මේ ෆෝල්ට් එන්නේ. අපි ඒ ටික චෙක් කරලා බලමු. ගලවලා පවර් අන්ප්ලග් කරලා. එතකොට අපි මේ කොලේ හිමීට ගලව ගමු. මේ විදිහට බොහොම පරිස්සමට. එතකොට දැන් මේවා ඇලවිලා තියෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඕගොල්ලන්ට පේනවා ඇති. මේක ගම් එකක් දාලා කොලේ අලවලා තියෙන්නේ. එතකොට අපි ඒකත් රිමූව් කරගන්න ඕනේ හිමීට. නැත්තම් කොලේ ඉරෙනවා. හොඳයි, ඉතින් දැන් මෙහෙමයි. දැන් අපි මේ බෑක්ලයිට් ස්ට්‍රිප් ටික චෙක් කරගමු. මොකද බෑක්ලයිට් ප්‍රොබ්ලම් එකක් කිව්වට සමහරලාට මේවා වල ප්‍රශ්නයක් නොවෙන්නත් පුළුවන්. ඒක නිසා අපි මේ බල්බ් එකින් එක චෙක් කරගෙන බලමු මේවා පිච්චිලාද තියෙන කියලා. ඒ කියන්නේ මේ එක ස්ට්‍රිප් එකක තියෙන එක බල්බයක් හරි පිච්චුනොත් මේක එකක්වත් වැඩ කරන්නේ නැති වෙනවා. එහෙම වුණොත් අර විදිහට ප්‍රීස් වෙලා යන්න පුළුවන් ඩිස්ප්ලේ එක. ඉතින් අපි බලමු මෙතන දැන් මේ බෑක්ලයිට් පිච්චිලාද කියලා. ඉතින් මම ඒක චෙක් කරන්න හදාගත්තා. ඉතින් මේ ලොකු සල්ලි දීලා ඉවරලා ලොකු ඒවා ගන්න ඕනේ නැහැ. මම මේ හදාගත්තේ ෆෝන් චාර්ජර් එකකින් තමයි හදාගත්තේ මේ බෑක්ලයිට් චෙක් කරන්න. අපි බලමු මේක චෙක් කරලා ඉවරලා
මේකේ මොකක් හරි ෆෝල්ට් එකක් තියනවාද කියලා. අපි මෙතනින් ඩිස්කනෙක්ට් කරගන්නවා ලයින් එක. අපි මුලින්ම බලමු මේ බල්බ් එක පිච්චිලාද කියලා. ඒක හොඳයි. ඔයගලන්ට පේනවා ඇති. මේකත් හොඳයි. මේ බල්බ් එක හොඳයි. ඒ බල්බ් එකත් වැඩ. ඒ බල්බ් එකත් වැඩ. අපි බලමු අවසාන බල්බ් එක. ඒ බල්බ් එකත් වැඩ. ඒ කියන්නේ මේ ස්ක්‍රිප්ට් එකේ කොහෙවත් බල්බ් පිච්චිලා නැහැ. අපි ඊළඟ මේ පටිය බලමු. ඒ බල්බ් එක වැඩ. මේ බල්බ් එකත් වැඩ. ඒ කියන්නේ දැන් මේ පටි පිච්චිලා නැහැ. ඒ කියන්නේ එහෙනම් බෝඩ් එකේ තමයි මේ ප්‍රශ්නේ එන්නේ. අපි බලමු එහෙනම් බෝඩ් එක චෙක් කරලා. ඒ කියන්නේ බෝඩ් එකේ මම ඔයගලන්ට පෙන්නුවා කැපාසිටර් එකක් ඉදිමිලා තියෙනවා. එතකොට සමහර විට ඒ කැපාසිටර් එකේ ප්‍රශ්නයක් දන්නේ අපි ඒක කැපාසිටර් එක මාරු කරලා බලමු. තියෙන්නේ ඒ බෝඩ් එක මේකේ මෙන්න මේ කැපාසිටර් එක තමයි ඉදිමිලා තියෙන්නේ දැනට අපිට පේන්න තියෙන්නේ. අපි මේක ගලවලා චේන්ජ් කරලා ඉවරලා අලුත් එකක් දාලා බලමු. මොකද්ද මේකේ ප්‍රශ්නේ කියලා. අපි මේ කැප් එක ගලව ගත්තා. ඔයගලන්ට පේනවා ඇති කැප් එක ඉදිමිලා තියෙනවා. අපි මේ වෙනුවට වෙන කැප් එකක් දාලා බලමු. ඉතින් අපි හොඳ අලුත් කැප් එකක් දාගත්තා. අපි දැන් සෙට් කරලා බලමු මොකද්ද ඊළඟට එන ප්‍රශ්නේ කියලා. දැන් අපි බෑක් ලයිට් එක කනෙක්ට් කරගමු. කනෙක්ට් කරගෙන අපි පවර් දීලා බලමු. මොකද්ද දැන් මේකේ අපිට කරන්න පුළුවන් දේ කියලා. මතක තියාගන්න නිතරම ගලවලා තියෙනේවා මෙන්න මේ ආකාරයට ෂෝට් වෙන්නේ නැති වෙන්න තියාගන්න උත්සාහ කරන්න.
අපි මේ දැන් බෝඩ් එක හයි කරගත්තට පස්සේ අපි බලමු දැන් මේක හයි කරලා මේ පවර් දීලා ඉවරලා මේකේ ලෙඩේ හරි ගිහිල්ලාද කියලා. ඔයගලන්ට පේනවා ඇති ඔන්න වෙනවා. අපි ටීවී එක ඔන් කරලා බලමු. ඔන් වුණා. කිසි ප්‍රශ්නයක් නැහැ. ලෙඩේ හරි ගිහිල්ලා. ඒ කියන්නේ අර කැප් එකේ තමයි ප්‍රශ්න තිබිලා තියෙන්නේ. ඒ කැප් එකෙන් ස්මූතින් කරන එකෙන් පවර් කට් වෙන එක තමයි වෙලා තියෙන්නේ. ඒකෙන් තමයි බෑක්ලයිට් වැඩ කරන්නේ නැති වෙලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා තියෙන්නේ ස්ක්‍රීන් එකක් ඒ විදිහට ඇවිල්ලා ගියාට පස්සේ හැම වෙලාවෙම හිතන්න එපා මේ බෑක්ලයිට් වලින් කොයි හරි පිච්චිලා ඇති කියලා. සමහරවිට බෝඩ් එකෙත් මේ වගේ ප්‍රශ්න එන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපිට ඊළඟට තියෙන්නේ මේක සම්පූර්ණ හයි කර ගැනීම. හරි අපි දැන් ටීවී එක හදලා ඉවරයි. අපි පවර් ප්ලග් කරන් බලමු අපේ වැඩේ සාර්ථකද කියලා. පේනවා ඇති ඕගොල්ලන්ට මෙතන රෙඩ් ලයිට් එක පත් වුණා. අපි ඔන් කරලා බලමු. ඔන් වුණා. අපේ වැඩේ සාර්ථකයි. ටීවී එක ඔන් වුණා. කිසි ප්‍රශ්නයක් නැහැ. ටීවී එක ඔන් වෙනවා. ඉතින් දැන් නම් මේ channel නෑ no signal. ඉතින් කිසි ප්‍රශ්නයක් නැතුව ටීවී එක වැඩ කරන්න ගත්තා. ඔයගොල්ලන්ට පේනවා ඇති ටීවී එක වැඩ. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට වැදගත් වේවි කියලා මේ වීඩියෝ එක. ඉතින් වැදගත් වුණා නම් like කරන්න, comment කරන්න, share කරන්න, තව කෙනෙක්ට බලන්න, subscribe කරන්න channel එක. හැමදාමත් වගේ ඉතින් ඔයගොල්ලන්ට මං හිතනවා මේක ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා.